හෙලෝ යාළුවනේ catltter.lk YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ dogs love විනුන්ම නිෂ්පාදනය කරන Eukanuba adult weight control medium breed dry dog foods ගැන තමයි. මෙය අවුරුද්දට වැඩි වයසේදී 24 to 54 pounds බරක් තියෙන medium breed dog adults ලාට ලබා දෙන්න පුළුවන්. මෙය නිෂ්පාදනය සඳහා යොදාගන්නේ chicken, wheat, corn, egg, barley, vitamin, minerals වැනි ඉතාමත් පෝෂ්‍යදායී අම්ලද්‍රව්‍ය තමයි. මෙහි guaranteed analysis විදියට 127ක ප්‍රෝටීන් ප්‍රමාණයකුත් 109ක ෆැට් ප්‍රමාණයකුත් 3.9ක ෆයිබර් ප්‍රමාණයකුත් ලබා ගන්න පුළුවන්. මෙය ඇමරිකානු නිෂ්පාදිතයක් වීම, සුනඛයාගේ ප්‍රතිශක්තිකරණ දිනුවට උදව් වීම, healthy skin and radiant coat එකට උදව් වීම තවත් විශේෂත්වයක්. මේ ඔබට කිලෝග්‍රෑම් 2 සිට මිලදී ගන්න පුළුවන්. මෙයට අදාළ සියලුම links පළ description area එකේ බලා ගන්න පුළුවන්. එහෙ ගිහලා like කරලා follow කරලා buy කරලා අපිට support ලබා දෙන්න. ඒ වගේම ඔයගලන් තාම YouTube channel subscribe කරලා ඒ notification bell එක බලන්න. එතකොට මෙන්න මේ වගේ සුළු videos හැමදාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් හොඳ වීඩියෝ කම වෙනකන් ටටා bye see you.